Hello everyone. දැන් ඔයගොල්ලෝ දන්නා ඇති ලංකාවේ මෙතෙක්කල් කරපු transplants කියන්නේ දැන් ආයතන කීපයක් තියෙනවා ලංකාවේ කෙසටවන. ඒගොල්ලෝගේ ප්‍රතිඵල දිහා බැලුවාම ඇත්තටම හුඟක් ඝනකමට කියන්නේ තුර්කියේ වගේ විදේශ රටවල hair transplant කරනවා තරම් සාර්ථකව කළා නැහැ කියලා අපිට පේනවා. ඒක ඇත්තටම නළුවෙකුට හිටෙව්වොත් එකයි ඇඩ්වර්ට් එකක් ගත්තත් එකයි නැතත් එකයි ඇත්තටම හොඳට පරීක්ෂා කරලා බලනකොට එච්චර කෙස් ඝනකමට හිටවලා නැහැ. ඒක දුරින් කෙස් තියෙන්නේ. ඉතින් ඇත්තටම හුඟ දෙනෙක් අහන ප්‍රශ්න තමයි අධික ඝනකමට කෙස් හිටවන්න පුළුවන්ද කියන එක. අර තුර්කියේ වගේ කරන්න පුළුවන්ද කියන එක. ඉතින් ඇත්තම දැන් ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති හැබැයි තාක්ෂණයක් තියෙනවා ප්‍රයිම් කියලා. Sapphire Prime. මේක තමයි තුර්කිය කරන්නේ. ඒ තාක්ෂණයෙන් අධික ඝනකමට කෙස් අනිවාර්යෙන් ආයතනගත හැකි. කියන්නේ හුඟක් ඝනකමට ස්වභාවික පෙනුමක් එන්න කෙස් හිටවන්න පුළුවන්. ඒ ක්‍රමවේදය කරන්න සුදුසුකම තියෙන එකම ආයතනේ keshatransplant. අපිට විතරයි PHSRC එකේ කියන්නේ Private Health Service Regulatory Council එකේ registration තියෙන්නේ මේ තුර්කියේ Sapphire තාක්ෂණය කරන්න. ඒකේ ඉතා ඝනකමට කෙස් ගන්න පුළුවන්. දැන් මේ අපේ client කෙනෙක් එයා කෙස් හිටවල මාස 6ක් විතර දැන් ඔයගොල්ලෝ පේනවා ඇති ඒක ඉතා ඝනකමට වැවිලා. ඔය තියෙන්නේ වර්ධනය වෙන්න තියෙන කෙස් වලින් 60%යි. සාමාන්‍ය මාස 6ක් තියෙන්නේ 60%යි. මොකද මුලින් කෙස් හිටෙව්වහම මුළු මාස කීපෙදි කෙස් හැල්ලා ඊට පස්සේ මාස 3ක් විතර යනකොට අලුතෙන් ඇවිල්ලා දැන් මේ රෝපණය වෙන්න පටන් ගන්න. මේ ගමනේ මුල. නමුත් ඒත් හුඟක් ඝනකමට කෙස් ඇවිල්ලා. ඒකත් එක්කම අපි කෙස් යන එක නවත්තන්න අපි බෙහෙතක් කරනවා Finasteride 0.25 oxygenate කියලා. ඒක රුපියල් 50000ක් විතර වටනවා හැම මාසෙම. අපි ඒක නොමිලේ දෙන්නේ අපේ clients ට. ඒතර තියෙන කෙස් ටික අර ඉතුරු හරිය කෙස් වර්ධනයට සහ හැලීම නවත්තන්න මේ බෙහෙත පාවිච්චි කරන්න පුළුවන්. තියෙන අර අපි හිතුවු කෙස් ටික නම් කොහොමදත් ටිකටම වැවෙනවා. ඒක ස්ථිර දෙයක් වෙනවා. ජීවිත කාලෙටම වැවෙනවා. හොඳ ස්වභාවික අලංකාර පෙනුමක් ගන්න පුළුවන්. ඉතින් කෙස් සම්බන්ධ උපදෙස් ඕන නම් අපිට ඕන වෙලාවක අමතන්න 076 99 65 60 074 360 0671. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද?